මේ CID මේ පරීක්ෂණයට කැඳෙව්වම මේ මූලාශ්‍ර දෙන නිලධාරීන් හොලා ගන්න දඩුවම් කරා. ඒ කියන්නේ අපි වැඩිපුර රුපියල් 46ක් ලීටරයකට ගෙවුවා. හැබැයි මේ උරාල් වලින් ගේන මේ තෙල් වල වෙනසක් තියෙන එක මතක තියාගන්න. සැපයුම් කරු හතර දෙනෙක්ගේ පහේ කිසිම කෙනෙක් ටෙන්ඩර් පටිපාටියෙන් ඇවිත් තිබුණේ නැහැ. රාජපක්ෂ පවුලේ හිටපු කෙනෙක් සැපයුම්. කෝටි 6700ක් දූෂිත පවුල කොරකම් කළා කියලා මේ රටේ අවුරුද්ද. ඩීසල් මාෆියා කීතු ඉන්නවා. කවුරු අත තිබෙන්නේ මම ඔය බලාගාර පානවා. කෝටි 2000 ඉතුරු කරගන්න. විදිරි බලන්න. ලාභ. ඒව ඉතින් කවදාවත් ලාභ ලැබෙන්නේ නැහැ. විදිරි බිල අඩු කර. අර බිලා අධිකය විදිරි බිල මන්නේ අයින් කරන්න. අයින් කළේ නම් තමන්ගේ විදුලිය තමන්ගේ පුදව ගන්න. මේක තමයි ලෝකේ වර්තමාන තත්ත්වය. අර කොවිඩ් එක කාලේ එහෙම ලෝකේ පුරාම මේක පුදුම විදිහට ප්‍රචලිත වුණා. හැබැයි මම මේක කළේ 2010 මතක තියාගන්න. සාකච්ඡා මතවාද යෝජනා තුළින් රට ගොඩනගමු. අපි නිම්නයේදී හමුවෙමු. නිම්නය විවෘත ඩිජිටල් අවකාශය. අයිබෝන් ප්‍රේක්ෂක හිතවතුනි, ඔබ දන්නවා පසුගිය කාලේ අපි වර්තමාන රටේ තියෙන තත්ත්වය සම්බන්ධයෙන් වාතාවරණය සම්බන්ධයෙන් සාකච්ඡාවට ගණනාවක් පැවැත්තුවා. විවිධ දේශපාලඥ ඒ වගේම විවිධ ශ්‍රේෂ්ඨවරුන්ට සම්බන්ධ විවිධ විද්වත් වෘත්තිකයින් ගණනාවක් සමග අපි සාකච්ඡාවට ගණනාවක් පැවැත්තුවා. අපි හිතනවා ඔබ මේ සාකච්ඡා හරහා වර්තමාන රටේ පවතින තත්ත්වය සම්බන්ධයෙන් බොහෝසේ දැනුවත් වෙන්න ඇති කියලා. ඒ වගේම වර්තමානයේ අපේ රටේ මේ බලශක්තිය සම්බන්ධයෙන් අර්බුද ගැටලු ගණනාවක් මතුවලා තියෙනවා. මෙන්න මේ සම්බන්ධයෙන් අපි අද සාකච්ඡා කරන්න අපි විශේෂ පුද්ගලෙක් හොයාගෙන ආවා. ඒ තමයි ශ්‍රී ලාංකීය දේශපාලන භූමියේ දැවැන්ත චරිතයක්. ඒ වගේම එතුමා අවස්ථා ගණනාවකදීම කැබිනට් අමාත්‍යවරයෙක්. ඒ වගේම අපට කටපුරා කියන්න පුළුවන් උගත් බුද්ධිමත් දේශපාලඥයෙක් කියලා. ඔබ දන්නවා සාමාන්‍යයෙන් දේවඥාව එහෙම කට්ටිය අඩුයි. ඉතින් අපි අද මේ බලශක්තිය ප්‍රමුඛ කොටගෙන වර්තමාන රටේ තත්ත්වය සම්බන්ධයෙන් සාකච්ඡා කරන අද අප රැමිනියේ හොයාගෙන ආවේ ඔබ අප කවුරුත් හොඳින් දන්නා පාර්ලි චම්බික මන්ත්‍රීතුමා හොයාගෙන. අයිබෝන් අයිබෝන් නිම්ය වර්ෂරට ඔබතුමා තමත් අවුරුදු නැති පිළිගන්න. හොඳයි මන්ත්‍රීතුමනි, අපි බලශක්තිය කරපත හැරුණා ඔබතුමාගේ දීර්ඝ කාලීන අත්දැකීම් කියන ශ්‍රේෂ්ඨය. අපි දැක පසුගිය දවසක ඔබතුමා මේ බලශක්ති ශ්‍රේෂ්ඨයේ මේ වර්තමානයේ සිදුවීම් පවතින දැවැත්ත වංචාව පිළිබඳ පිළිදරවක් කරා. දැන් ඔබතුමා මේ සඳහන් කරන මේ දූෂණ වංචාවේ ඔබතුමා විසින් නීතිමය පියවරක් අරගෙන තියනවාද ඉදිරියට ගන්න බලාපොරොත්තු වෙනවායි? දැන් ඔය සමහර කාරණා උදාහරණයකට මා අපේ ජපාන ආණ්ඩුව 2015 ආහම දූෂණ මර්ධනය කිරීම සඳහා කාර්යාලයක් පිහිටුවා. විජේපාල මහත්මයාගේ මූලිකත්වයේ එතෙන්ට පැමිණිලි වන්දන දහස් ගාණක් ලැබුණා. ඒ දහස් ගාණ විවිධ ආයතනවලට HCI එකට, CID එකට, පොලිසියට, එහෙම විමුක ලබිමර්ශන ආයතනවලට. ඒ වගේම නඩු ගන්න සුදුසු ඒවා අතුරගෙන නඩු ගන්න කටයුතු කළා. දැන් සමහර ඒවා අරන් බලන්න. දැන් ඔය මල්වාන ඉඩමේ ප්‍රශ්න. එතකොට මල්වානේ ඉඩමක් තියෙනවා. ඉඩම මිලදී ගත්තේ මමයි කියලා නඩේසන් මහත්තයා ඉදිරිපත් කළා. ඒකේ නිවස හැදුවේ මමයි කියලා තවත් පුද්ගලෙ ඉදිරිපත් වෙනවා. නිවසකුත් තියෙනවා. එතකොට ඒ පුද්ගලයා කියනවා මේ මගේ සල්ලි නෙවෙයි, මම බැසිල් රාජපක්ෂ මහත්තයාගේ සල්ලි කියලා. ඒක දින දාතන් ඇතුළු කියනවා. අහවල් දවසේ ඇවිල්ලා මේක මුල්ගල තිබ්බේ. ඒකට ආවේ අහවල් බැසිල් මහත්තයා වුණා. මේ අවස්ථාවේදී සල්ලි දුන්නා. එතුමාට සල්ලි ගොඩ දුන්නම ඔහු තමයි හමුදා මූලස්ථානයේ මේ වාස්තු විද්‍යාලය. ඒ ඔක්කොම උසාවිය ගියා. මොකද ප්‍රතිපල? මෙහෙම ප්‍රතිපල නැස්. ඉදුස් කොටන ඉදුස්. ඉදුස් කොටන ඉදුස්. මේක හකේ. තාම මේ ගේ තියෙන පොඩි අරගල කාර්යයකට නිදිපා. ගේ තියෙනවා, වත්ත තියෙනවා, වත්ත ගත්තේ මං කියලා කියන මිනිහෙක් ඉන්නවා. මම දන්නේ නැහැ මොකද ගේක් හදුවේ කියලා කියනවා. ගේ හදපු මිනිහෙක් ඉන්නවා. ඒ මිනිහා කියනවා මම ගේ හදුවා කියලා. මට සල්ලි දුන්න බැසින් කියනවා. ඒ සල්ලියාවේ එක දූෂණයක් නෙවෙයි, උදාහමුදා මූලස්ථාන. හරි. ඒක එහෙම එහෙම නෙදී. ඉතින් ඒ වගේ වෙලා ඉතින් දැන් සාමාන්‍යයෙන් මේ රටේ විමර්ශන ක්‍රියාවලිය ගැන විශ්වාසය බිඳවැටිලා තියෙනවා. ඒක නිසා ඕවා උසාවිය කියන යන්නේ නැත්තේ මොකද? අපිට නඩු ගන්න නැත්තේ මොකද කියලා හිතන සමහර අය අහනවා. ඒ වගේ දෙයක්ක් තියෙනවා. නමුත් ලංකාවේ විමර්ශන ක්‍රියාවලිය ලංකාවේ මේ සම්බන්ධයෙන් තියෙන අධිකරණ ක්‍රියාවලිය
බොහොම මන්දගාමී ක්‍රියාවලිය. ඒ නිසා අලුත් නීති රීති ශක්තිමත් අවශ්‍යයි. අපි පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළා නම් කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කළා. දූෂණ මර්ධන ඉදිරිපත් කරනවා වගේ දැඩි ක්‍රමවේද සහිත කඩිනම් අධිකරණීය කාර්යක්ෂම නැත්නම් වේගවත් සිද්ධි සිදුවෙන ක්‍රියාදාමයක ප්‍රචාර දක්වන්න. ඒ වගේම සමහර විමර්ශන තියෙනවා පොලිසියට කරන්න බෑ. පොලිසියට විමර්ශන පිළිබඳ දැනුමක් නැහැ. සමහර විමර්ශන තියෙනවා අපි ඔය කරන විගණන දේවල් විගණන කාර්යබහුල දෙපාර්තමේන්තුව කරගෙන හැබැයි මතක තියාගන්න විගණන කාර්යබහුල දෙපාර්තමේන්තුවට සමහර ඉංජිනේරුමය වෛද්‍ය ශිෂ්ටවල තියෙන විශේෂඥ දැනුම නැහැ. එතකොට ඒ අනුව ඒ අයගේ අර සීමාවල ඒ සීමාවල ඒව නතර වෙනවා. ඒ නිසා අවශ්‍ය දැන් ප්‍රකාශ කරපු කාරණේ තාක්ෂණික කාරණේ. ඒ තාක්ෂණික කාරණේ අවබෝධ කරගත්තු ඉගෙන කාර්යපතිවරයා වගේ කෙනෙකුට ඒක විමර්ශනය කරන්න බෑ. හැබැයි CID එකට මේ CID මේ පරීක්ෂණයට කැඳෙව්වම මේ මූලාශ්‍ර දෙන නිලධාරීන් හොඳ කරන දනුවක්. අවංක චේතනාවෙන් කරපු එකක් නෙවෙයි. ඔය පොලිස් නිලධාරියෙකුට ඒක දැනුම කෙනෙක් දෙන්නේ නැහැ. මොකද මං කියන්නේ මේ රටට කණිජ තෙල් ආනයනය කරද්දී ඒ වගේ මූලික මිල ලබා ගන්න අන්තර්ජාතික දර්ශක තියෙනවා. සිංගප්පූර් ටැක්ස් තියෙනවා. බ්‍රිතාන්‍ය බ්‍රෙන්ට් ඩේටා බ්‍රෙන්ට් එක තියෙනවා. ඒ වගේ තියෙනවා. එතකොට එම දර්ශකවලට වැඩි මනක් වශයෙන් අපි ප්‍රීමියම් එකක් කියවනවා. මොකටද ඒ කියවන්නේ? ඒ තෙල් ඒ අදාළ මූලාශ්‍රයේ ඉන්න කොළඹට ගේන්න යන පාස්පෝර්ට් පොස්ට් එක. ඒක තියාම අනතුරක් වුණොත් ගෙවන්න යන රක්ෂණ වාර්කේ එන්නත ඉන්ෂුරන්ස් පොස්ට් එක. ඒ වගේම සැපයුම් කරු දරණ යම් අනතුරක් දරන සැපයුම් කරු අපිට නොදී වෙන කෙනෙකුට දෙන්න දින එක අපිට දෙන්නේ ඒ වෙනුවෙන් ඔහු උපයා ගන්න ලාභය ඔහුගේ දේශීය ජනතාව උපයා ගන්න ලාභය මේ වගේ සියල්ල සංයුක්ත වෙලා මේ වරායෙන් එළියට එන එකට අර බ්‍රෙන්ට් කෝස්ට් එකට එහෙම නැත්නම් ෆ්ලැට්ස් ගානට වඩා වැඩි ගානට කවුරුනේ ප්‍රීමියම් එක කියලා අපි කියනවා මේ ප්‍රීමියම් එක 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 ගණන් 2015 දී මට මතකයි ඔක ඩොලර් 1.25ක් ඩොලර් 4ට 5ට ගියා. දැන් අපි ගත්තොත් මේ අවුරුද්ද ගත්තොත් මාර්තු අප්‍රේල් ඒ වගේ මාසවල ඩොලර් 4ට 5ට 8ට හැමත් ගිහිල්ලා තියෙනවා. හිටි අඩියේ දැන් ඩොලර් 25යි 26යි. එතකොට අපිට පේනවා මේ බැරලයකට ඩොලර් 20ක විතර අතිරේක ගාණක් යනවා. ආයතන දෙකයි සැපයුම් කරන්නේ. එලා ප්‍රශ්න ආයතන දෙකයි. එතකොට ඩොලර් 20ක් කියන්නේ නිකන් අපි ගණන් හදලා බලුවොත් බැරලයකට ඩොලර් 20ක් කියන්නේ අපි ගත්තොත් ඩොලර් 20 අපි වැඩි කරන්න ඕනේ කීයෙන්ද 365. එතකොට 20 වැඩි කිරීම 365. කීයද 7300යි රුපියල්. මේක බෙදන්න ඕනේ 159. එතකොට වෙනවා ලීටර එක ගන්න. කීයද රුපියල් 46යි. ඒ කියන්නේ අපි වැඩිපුර රුපියල් 46ක් ලීටරයකට ගෙවුවා. තව සෙල්ලමක් වෙනවා. ඒක තමයි රුසියානු සෙල්ලම. දැන් රුසියෙන් තෙල් ගන්න පුළුවන් අඩු ගානට මෙහෙම දේකට ගන්නේ රුසියෙන් කම්පැනි එකක් ආවා. ඒකත් අපිට යම් යෝජනා ටිකක් කළා. ඒවා ඉටු කරන්න අපි බෑ කිව්වා. ඒත් ඒකට අපෝ ගියා. මේ දැන් පුද්ගලික සමාගම් කීපයක් රුසියෙන් තෙල් දෙනවා විශේෂම පොරතෙල්. එතකොට දැන් මේ රුසියානු පොරතෙල් ඒ ප්‍රභවය අපි දැනන් ඉන්නවා. විවිධ පොරතෙල් වර්ග තිබෙනවා. ඉරේනියන් ලයිට් කියලා කියනවා, මර්බන් කියලා කියනවා, සයිබීරියන් කියනවා, උරාල් කියනවා, එහෙම තියෙනවා. ඩේටා ට්‍රෙන්ඩ් එක තියෙන ඒවා. දැන් මේ රුසියාවේ යුක්‍රේන් ප්‍රශ්නේ නිසා රුසියාවට සම්බන්ධක වෙන විදිහට බලයක් ඇති වෙනු කරපු එකක් තමයි ඒගොල්ලන්ගේ තෙල් ප්‍රතිලිත කරන්න අර බ්‍රෙන්ට් කෝස්ට් එකෙන් ඩොලර් 35ක් 40ක් අඩුවෙන් තිබ්බා. දැන් උදාහරණයකට මට මතකයි මේ පහුගිය කාලේ මේ රෙන්ට් එක 103ට තියෙනකොට උරාල් එක 64ට. ලොකු ගැප් එකක් තිබුණා. ඩොලර් 30ක් කිය. හරි. ඩොලර් 30ක් ගැප් එකක් තිබුණා. හැබැයි මේ උරාල් වලින් ගේන මේ තෙල් වල වෙනසක් තියෙනවා. ඒක මතක තියාගන්න. රූට් දෙකේ වෙනසක් තියෙනවා. දැන් උදාහරණයක් ඇරෙන්න මර්බන් එක ඩේටඩ් බ්‍රෙන්ට් එක අපි ගෙනහල්ලා ඒ පිළිපහදුවට දැම්මහම ලැබෙන ඩීසල් ප්‍රතිශතය නෙමෙයි උරාල් එකෙන් තියෙන්නේ. ලැබෙන පෙට්‍රල් ප්‍රතිශතය නෙමෙයි ඒකෙන් තියෙන්නේ. ඒ ඔක්කොම බලපානවා මේ සංයුතිය. එතකොට දැන් ඒ අනුව මේ ගෙනාපු තෙල් පිළිබඳව අපි කල්පනා කරලා බලුවහම අපිට පේන දේ තමයි ඩොලර් 30ක් විතර වැඩි. ඇයි? උරාල් වලින් සයිබීරියාවෙන් ගෙනල්ලා කැස්පියන් මුහුදාරහා ගල්ෆ් එකට අපිට දෙන්නේ නැහැ. වැඩි ඕනේ සෞදි අරාබියෙන් ගන්නවා මේ රුසියාවේ තෙල් මේ දවස්වල. ඉන්දියාව ගන්න.
ඉන්දියාවේ IOC එකත් අපිට විකුණන්නේ අර ගන්න. එතකොට අපිට ඩොලර් 30ක් විතර නැතුව ඩොලර් 30ක් නැතුව දෙන්නේ. ඊක හිතලා බලන්න ලීටරේ. එතකොට ආය අර ක්‍රමයට අපි කියොත් බැරලේකට මේ තිය වැඩි කිරීම 365 සමාන සමාන 10950යි. ඒක බෙදීම 150 සමානයි. රුපියල් 69. කියන්නේ ආසන්නේ මම කියන්නේ හරියට කියලා ආසන්නේ රුපියල් 69 කට වැඩි පුර අපිට පිළිකාදුවේ බෙල්ල වලට ගෙවන්න වෙනවා. ලීටරයකට. මේ දෙක එකව ගලා ගියෝ. ඔය දෙකම ගේ දෙකම ගහුවොත්. ඒ කියන්නේ උරාල් එක උදාර ප්‍රීමියම් එක රුපියල් 100ක්. ලීටරයකට. ඉතින් මම කියන්නේ මේවා හරි අයුක්තිසා. මම ඔබට කියන්න මේ මේ මේකේ මේ සෙල්ලම කොච්චර බලලාද සෙල්ලමද කියන්නේ. මම 2015 ජනවාරි මාසෙ 15 වෙනිදා කාර්යනිකර සංස්ථාව බාර ගත්තා. ඒ බාර ගන්නකොට ප්‍රධාන තෙල් සැපයුම් ටෙන්ඩර් පහක් තිබුණා. සැපයුම් කරු 4 දෙනෙක්ගේ පහේ කිසිම කෙනෙක් ටෙන්ඩර් පටිපාටියෙන් ඇවිල්ලා තිබුණේ නැහැ. රාජපක්ෂ පවුලේ හිටපු තමයි සැපයුම්. මම මේ පහම කැන්සල් කරා. අපි බැලුවා මම බැලුවා රෙජිස්ටර් කම්පැනි කීයක් තියෙනවද 69ක් කියලා. අපි 69 වෙනි තෙල් සංස්ථාවේ ඔඩිටෝරියම් එකට ගියා. ගියාලා ඇහුවා ඇයි ඔයගොල්ලෝ තෙල් සැපයුම් කරන්නේ? මේ විදිහේ හිතුවා කට්ටිය කොහොමද දෙන්නේ කියලා අපි අපේල වැඩක් නැහැ. විප්පොණ්ඩස්සන් කොණ්ඩේ අපස්සම් කරනවා ටෙන්ඩර් ෆෝම් ටික පුරවන්න ලොකු ප්‍රොසෙස් එකක් ඒවට වීදම් කරවන්නේ අපි දන්නවා මේ ටෙන්ඩර් අපිට එන්නේ නැහැ කියලා. ඔය නැහැටි අපි දන්නවා. මොකක් නැහැ අපි අද ඉඳන් මේක ලූප්ට කරනවා. අලුත් ආණ්ඩුවක් ඇවිල්ලා තියෙනවා. පැරණි පෞල්වාදී ගසා කෑමේ නැහැ. ඒක නිසා ඕගොල්ලෝ තරණකාරී පදනම නෙවෙයි වගේම අපි ගෙවනවා ඕගොල්ලන්ට දිනානුවේ දින 180. අපි ඩොලර් සංචිත ඇති කරගෙන ඉන්නවා විශේෂ අවස්ථාවක් කරන්නේ. මහ බැංකුවේ පෙට්‍රෝලියම් අපි හිතනලු ක්‍රමවේද භාවිතා කළා. උදාහරණයකට බංගරින් වලට ශ්‍රී ලංකන් එකට තෙල් දුන්නා අපි ගත්තේ ඩොලර්. ඒ වගේ අපි අලුත් ක්‍රමවේද ඇති කරගෙන අපේ ඩොලර් ශක්තිය වැඩි දියුණු කරගන්නවා. බොහෝ තත්ත්වෙ. කෝටි 6700ක සහනයක් දෙන්න පුළුවන්. මේ ටෙන්ඩර් පහ වළංගුනේ. කළ තරංකාරී පදනමට යන්න. දැන් මිනිසුන්ට මතක නැහැ ඩීසල් රුපියල් 95ට ගත්තේ කියලා. දැන් මිනිසුන්ට මතක නැහැ පෙට්‍රල් රුපියල් 117ට ආවිද කෝටි 6700ක් දූෂිත පවුල කරකම් කළා කියලා මේ රටේ අවුරුද්දකට නේද ටෙන්ඩර් පෑන් දුන්නේ ඒ සාන් ඒ ඔබතුමාගේ දැනුම අධ්‍යක්ෂින්ද වර්තමාන පාලකයන් එක්ක බෙදා ගන්න මෙහෙමයි වර්තමාන පාලකයන්ට අපි ජනාධිපතිතුමාට කිව්වා අමාත්‍යංශ කරගෙන උදාහරණයකට ගන්න විදර්භ සේවා මණ්ඩලයේ මම යනකොට 2015 කෝටි 4500ක් බිලියන 45ක පාඩුවක් අපේක්ෂා කරගෙන හිටියා. මම විදුලි බිල අඩු කරා. ඔය ඩීසල් මාෆියා කියන ඉන්නවා. කවුරු අත තිබෙන්නේ මම ඔය බලාගාර පහමද? වාලන් දේ විදුලි. හරි. විදුලිය දීලා කෝටි 2000ක් ඉතුරු කරා. කෝටි 2000. ඔය සමහරෝ ඔය පොඩි පොඩි කාරණා කතා කරනවා. අර ප්‍රශ්න මේ ප්‍රශ්න ඕනේ මේ හැමදෙලගේ වාහන ඕනේ. කෝටි 2000 ඉතුරු කරගන්න. විදුලි බල ලාභ එයව. ඉතින් කවුද ලාභ ලැබෙන්නේ? විදුලි බල අඩු කර. ඒ ඊළඟ අනුක්‍රමානුකූලව වහල උඩ සූත්‍ර ගන්න. අපි අද ලොකු විරෝධතා. අද මේ කොට 600. කියන්නේ ලොකු බලාගාර දෙකක් හදුවහා සමාන. විදුලි බල වලින් සතයක් අවැයලා. සතයක් අවැයලා නේ ලංකාණ්ඩු සතයක් ණය වෙලා. හරි. ඒ ඒ ඒ වගේ අපි කළා. කවුරු පගා ගහලා ආන් මොකුත් ලාභයක් මොන තරම් දෙන ඊළඟට බලන්න මේ CFL LED අනුමතිය නිසා අපි ඒ වෙලාවේ මහා පරිමාණ රාත්‍රී විදුලි ඉල්ලුම 2010 එකයි අදත් එකයි විශ්වාසද එදා පරිපූර්ණ 54 ලක්ෂය අද 75 ලක්ෂ හරියට වැඩි වෙන්න බෑ නේද එහෙමයි ඇයි අපි අලුත් ක්‍රමවේද අනුමතිය ඉල්ලුම කරන්නේ මූල්‍ය විනය හැදුවා ඒ වගේම ඉලක්ක ලබා ගන්න ඒ කාලේ අපේ දුන විදුලි මේ විශාල හානිය loss එක. loss එක අපි කොහොම මේ ගානට අඩු කරන්න ඕනේ නැත්නම් විදුලි බල මාලේ. ඒ වගේම හැම වෙලාවෙම break down ගන්න බැහැ. break down එකට attend වෙන වෙලාවට. hotline එකට මිනිස්සුන්ට call කරා. 1987. ඒ වගේ මේක අපි මහජන සතු කරලා. අදටත් මේ විදුලි බල ප්‍රශ්නේ විදුලි බල මාලේ කෑලි හතකට කඩින් විසඳුමක් වෙන්නේ නැහැ. හේතුව මිනිහට ගන්න වෙන්නේ ආ ගිහින් එතෙන්ටම. එකයි ඉන්නේ. සැබම් කරු. දැන් උදාහරණයක් ඇටියෙද පොඩ මතක ඇති අංගලංගල මංගල සමරවිද මහත්මයා මේ ටෙලිකොම් එක පුජලිකරණය කරනවා පුජලිකංශ දෙතුන. එතකොට අපි මේ
ටෙලිකොම් එකේ දුරකථන නම් බලන් ඉදී නැහැ. අපි සන්ටෙල් එකට. නේද? ඊට පස්සේ මොබිටෙල් එකෙන් ජංගමේ බලන් බලන්න අපි ඩයලොග් එකට. හජිසන් ගියා. කොහොමෝ අපිට තිබුණා අවස්ථා. හැබැයි මේ විදිරිවල මණ්ඩලේ කෑලි හතකට කැඩුවයි කියලා අපිට නෑ එහෙම. මේ කම්පැනි නේතු අර කම්පැනි ගන්නවා කියලා ගන්නේ. තාම එකයි ඉන්නේ සැබළුම් කර. පුතේ අධිකාරිය තියෙ. විදිරිවල මණ්ඩලෙට මොකද කරන්නේ? මගේ යෝජනාව මේක ජනසතු කරා. මේක දැනට මේ ආණ්ඩුව සතුයක ජනසතු කරනවා කියන්නේ මොකද? ජන විදුලි බලාගාර ආද. 5 ලක්ෂයකට වැඩි පිරිසක් ඉන්නවා. ඒකක 300ට වැඩියෙන් පාවිච්චි කරන ගෘහස්ත පාරිභෝගිකයෝ හා වාණිජ බලය. ඒගොල්ලන්ට අපි අවස්ථාවක් දෙන්න ඕනේ. ඒකට යම් ආයෝජනයක් කරන්න ඕනේ. සූර්ය බලයෙන් බැටරි බලය පාවිච්චි කළා. දැන් උදාහරණයක් ඇරෙයිද? BA මහීපාල මහත්තයා තමයි 2010 මුලින් ආරම්භ කළේ. ගෙදරක තමන්ගේ විදුලිය තමන් නිරූපණය. නිකිණි ව්‍යාපාරය සහ LOIC ව්‍යාපාරය තමයි පටන් ගත්තේ කාර්යාලවල තමන්ගේ විදුලිය තමන් නිරූපණය. ඒ විදිහේ අවස්ථාවක් අපි දුන්නා. දැනුත් ඉන්න 40,000. මේ ලක්ෂ 5ක්. මෙහෙම කරපල්ලයි කියලා. නේද? විදුලි බල මණ්ඩලේ කොහොම පාසල් පාලනය කරන්නේ? මතක තියාගන්න විදුලි බල මණ්ඩලේ පාරිභෝගිකයන්ගෙන් 35 ලක්ෂයක්ම විදුලි ඉල්ලුමින් 6% ගන්නෙ. 100% ජල විදුලිය දෙනවා මේ පහුගිය දවස්වල මන් දෙක 165ක් දෙනවා. ඒ කියන්නේ ලේසියෙන්ම මේ අනිත් දුප්පත් මිනිහගේ විදුලිය දෙන්න පුළුවන්. අඩු ගන්න. අර බල බිලා අධිකාරිය විදුලි බල මණ්ඩලෙන් අයින් කරන්න. අයින් කරේ නම් තමන්ගේ විදුලිය තමන් ඉපදව ගන්න. මේක තමයි ලෝකේ වර්තමාන තත්ත්වය. අර කොවිඩ් එක කාලේ එහෙම ලෝකේ පුරා මේක පුදුම විදිහට ප්‍රචලිත වුණා. හැබැයි මම මේක කළේ 2010 මතක තියාගන්න. කොවිඩ් එක නිසා තමයි ලෝකේ ඕක ප්‍රචලිත දැන් මොනවාම අදිත් කබ්‍රාල් වගේ නෙමෙයි මේ විරසිංහ මහත්මයා මේ මහබැංකුව අධිපති කප්පෝ නන්දලාල් විරසිංහ කවුරුද දන්න ඔහු කොමිස් ගහන්න යන්නේ ඔහු මේ කපටිකම් කරන්න යන්නේ සමාජෝගේ යම් යම් කාරණාවලට විරුද්ධ ඇති නමුත් එහෙම විශ්වාසයක් ඇති වෙනවා හැබැයි ඒ විශ්වාසය ලංකා බැංකු සභාපති ගැනනේ මහජන බැංකු සභාපති ගැනනේ ජාතික විද්‍යුත් සභාපති ගැන නෑ ලංකා විද්‍යුත් බල මණ්ඩලයේ සභාපති ගැන තෙල් සංස්ථාවේ සභාපති ගැන නෑ නේද ඒක නිසා මේ විශ්වාසය ඇති කරන සුළු ඉරසක් මේකට පත් කරගන්නවා දැන් මම ඔය විදියට ඔය ආයතන හැදුවේ මගේ තනි හැම්පන් කම නෙවෙයි වෘත්තීය මට්ටමේ මිනිස්සු ඒවට දැම්මා විද්‍යුත් මණ්ඩලයේ ගත්තොත් විද්‍යුත් මණ්ඩලයේ සභාපති වෙන්න මම පත් කළා මොකද විශ්වවිද්‍යාලයේ විදුලි ඉංජිනේරු මහාචාර්ය අනුරජිම ඔහු නිකන් ඇකඩමික් කෙනෙක් නේ ඔහු තමයි ලංකාවේ ලොකුම විදුලි බලාගාරය උජ්ජලිකංශින් කියන්නේ LTL එකෙන් හදපු ඒ විස්කෝස් බලාගාරයේ ප්‍රධාන ඉංජිනේරුවා. ඔහුට එහෙම ප්‍රායෝගික දැනුමක් තියෙනවා. කවුද උපසභාපති? නිහාල් වික්‍රමසූරි. කවුද? ලංකා විදුලි බල මණ්ඩලයේ අවුරුදු 35ක් සේවය කළා. ඒකේ සාමාන්‍ය අධිකාරිය හැටියට ගිය කෙනා දූෂණ චෝදනාවක් නැති එකම ලංකා විදුලි බල මණ්ඩලයේ නිලධාරියෙක්. ඉහළ ගන්නේ. එතකොට විදුලි බල මණ්ඩලයේ ස්ට්‍රයික් ආවා. අස්ත දිනුවා වඩා හැබැයි අපි ගන්න හයිද මේ පාන කළා මොකද හැම දිනම මේ ගැන විශ්වාසයි ඔබ ඉනම් පහලට මේක හැදුණා කොත හොඳ නම් චෛත්‍ය ලස්සනට තියෙනවා ඒකයි වැඩි ඒ වෙන්න ඒ මණ්ඩලේ වෙන උගා දිනක චූටි චූටි කාරණා සිද්ධි අල්ලගෙන අර කල්ලගෙන මේ කල්ලගෙන කෝප් එකේ හැරෙන්න කතා කරනවා මේ මූලික කාරණේ සාරජජක හොඳයි මම හිතුවා ඒත් එක්කම දැන් ඔබතුමා දන්නවනේ මේ වෙනකොට ඉන්දියාවේ අදාන සමානකමට සුලං බලශක්ති බලාගාර දෙකක් හදන්න අවසර දීලා තියෙනවා. ඒකට මේ වගේ මේ විදේශීය සමාගමකට ඉන්දියාවද චීනද කොයි හරි රටකට මෙහෙම විශාල ව්‍යාපෘති වලට මෙහෙම දුන්නම ඒක මේ ජෙන්ඩර් පරිපාලන උපිත මේක යන්නේ. ඒක මේවා බරපතල ගැටලු කියනවා කියන එක තමයි ලංකාවේ අනාගතය සඳහා සුලං බලය කියන එක ප්‍රධාන දෙයක් දීගු කාලීනව ගැටලු. දැන් ලංකාවේ මුලින්ම සුලං බලාගාරයක් ගැලුවා අනු ගණන් වල අගභාගයේදී හම්බත්තු. විදුලි බල මණ්ඩලෙන් ගැලුවා. වැරදි චැනක ගැලුවා වැරදි විදියට ගැලුවා ඉතා පාර්ථක. ඒක නිසා ලංකාවේ සුලං බලය කියන එක පාවිච්චි කරන්න බෑ ලංකාවට බෑ කියන එක තමයි විදුලි බල මණ්ඩලේ තිබුණේ. නමුත් අපි අත්හදා ගැනීමක් කළා පුට්ටල් මේ මෙගෝට් 65 ගහලා බ්‍රිඩ් එකට කනෙක්ට් කරා. ඒකෙන් ආව අත්දැකීමක් මේ හොඳ විදුලි ප්‍රභවයක් අපේ. ඒ කියන්නේ වයඹ තීරේම මෙගෝට් 4000ක් අපේ අපේ ඉල්ලුම් ගියේ 2500 ඒ රටරෝ විදුලි දෙන්න පුළුවන් විභවය එතන තියෙන
ඒ වගේම සූර්ය බලය ගැන ඔය අවිශ්වාසය තිබුණා. හැබැයි අපි ප්‍රථම වතාවට හම්බන්තොට ගැහුවා grid connected solar. ඒකෙන් පස්සේ ඔය ජනන පද්ධතියට පොළවේ ground mounted solar වලින් විදුලිය දෙන්න පුළුවන් කියන විශ්වාසය ඇති වුණා. දැන් මන්නාරමේ මුලින්ම අපි මෙගෝල් සීයක ව්‍යාපෘතියක් පටන් ගත්තා. මම කියන්නේ අදානි ආවට කමක් නැහැ. හැබැයි එන්න තරඟකාරී. ඉන්දබල මණ්ඩලයේ රටේ අනික මේ තරගයට ආගෙන තරඟකාරී. උම ඒකාධිකාරීව ඇවිල්ලා එහෙන් අතකරපෝලා අරව මේ වර්ධින කරන ඒවල් වල. ඒගොල්ලෝ කියන ගණන් හිලව වලට කරන්න වෙන තත්ත්වය උදා වුණා. දැන් බලන්න මේකට ඒ ඉන්න නිලධාරීන් දෙදෙනෙක් අයි වුණා. ඒ බලහත්කාරයෙන්. ඒක වැරදි. ඒ අපේ බලශක්තිය ඒ විදිහට දෙනවා කියන්නේ මේ බලහත්කාරීව විදිහේ සමාගම් වලට අපේ බලශක්ති සොයදීත්වය දුන්නා. දැනටමත් මේ බුද්ධිලිගංසේ සමාගම් කීපය විදුලිය කපන්න ගිහලා අපි අකඩන් කොට අරන් තියෙන ප්‍රමාණය බැලුවම නේද මේ මේක හරි භයානක දෙයක් ඒ නිසා මේ තරකාරී පදනමේ අදානියාවක් තමයි තරකාරී නේතු මේ කෙලින්ම නිකන් රාජ්‍ය බලය පාවිච්චි කරලා කරන වැඩි සම්පූර්ණ මෙරටේ බලශක්ති අනාගතයට කරන දරුණුම මරුපහ හොඳයි මම හිතුවා එතකම දැන් මේ වෙනකොට දැන් ආයෙත් බලත් මාමාරක් පවන විදුලි කපාදුවක් ආරම්භ කරලා තියෙනවා සමහර බලාගාරික පීඩාවේ යටි විදිනවා කියනවා එතකොට මේ විදුලි කපාදුවකට තයරගෙන ඉඳිපස මිනිසුන්ට බරපතල ගැටුවක් තියෙනවා දැන් හවස 6ක් 9ක් අතර වගේ කාලය තුල විශාල කපාදුවක් කරනවා මේ වෙලාවේදී මේ ඉගෙන ගන්න පාසල යන දරුවන්ට පාඩම් කරන්නේ ඒ වෙලාවේ විදුලි කරන සවස් කාලේ විදුලි අවන්හල් වලට බරපතල ප්‍රශ්නයක් වෙලා තියෙනවා මේ කාලය වෙනස් කරන ඔබතුමාගේ අදහස මොකක්ද මේ මෙහිමයි දැන් ඇත්තටම ওই විදුලි ඉදුම ගත්තහම අඩුවෙන්ම මුදල් වේදන් වෙන බලාගාර තමයි අපේ ජල විදුලි ඉතින් රටේ විදුලි ඉන්දුමේ මේ දවස් වල 50ක් විතර දුන්නා. අපිට 130ක් දෙන්නේ ජල විදුලි බලාගාරයක. ඒත් ඒක දුන්නේ ජල විදුලි බලාගාරයක. එතකොට පළවෙනි 130. ඊළඟට ඊළඟ 140 අපිට දෙන්න පුළුවන් අනිවාර්යම ගල්ලන්දු බලාගාරවල. ඒක තමයි ඊළඟට වියදම් අරගෙන. හැබැයි ඒක දැන් නම් එහෙම වියදම් අපි කතාවක් නැහැ. ඒක තාම ගන්න. ඊට පස්සේ තමයි දැවි තෙල් බලාගාර, ඩීසල් බලාගාර වගේ ඉන්න අධික ඒවා සිය ගණන් වල ඒවා එකට එන්නේ. ඒක පළවෙනි දේ අපි කරන්න ඕනේ අර ඉහළ බලාගාර වල ඉහළ ඉල්ලුම අපි පාලනය කරනවා. දැන් ඒක ඔටෝ පාලනයක්. මොකද විදුලි ඉල්ලුම කඩාවැටලා 120. දැන් ඒක නිසා ඔය ඉහළ ගණනේ බලාගාර වියදම් ඒවා දැන් පාවිච්චි කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. මේ මෑත ඇතුළත අරුදේ තමයි මම දැන් ඒකේ හේතුව මතක් කියලා ඔය පුත්තලම් බලාගාරේ එක බලාගාරයක් තුනක් තියෙනවා එකක් වැහුවා ඒක නඩත්තු කටයුතුනා අනිත් එකේ මේ යම් ලීක් එක බොයිලර් එකේ ඇතුළේ නේද තමයි ඔය දැන් නතර වෙලා තියෙන්නේ අතරම සැප්තැම්බර් වලින් පස්සේ ගලඟු ගේන ඉරාවේ නැත්තම් එහෙම තුනම වහන්නේ එහෙම විශාල වේලාවක් වහන්නේ අතරම ලොකුම ඉදීම තියෙන්නේ හයාම ගන්න නම් ඒක පාලනය කිරීම තමයි ලොකුම ප්‍රශ්නේ තියෙන්නේ ඒ වෙලාවට තමයි එකපාරටම ගෙනියන්නේ මේ දැන් දෙකින් ඔයගේ ලොකු බලාගාරයක් නැතිවම කප්පාදු නොකර කරන්න අමාරුයි මහජනයාට හැබැයි විශ්වාසය තිබුණා මටත් ඒක දැනලා තියෙනවා කියන වෙලාවට මේ ලයිට් යන්නේ අර අපිට ඒකට අනු සැකසෙන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ අතර මුළු රටම එකම මේකට ගෙනියන්න ඕනේ අර 2011 කලායක මේ කියන්නේ මේ බලශක්ති ඉතුරුවකට එහෙම කළොත් අපිට ඔය කපන පය ගන්න අපි කර ගන්න පුළුවන්. හොඳයි මන්ත්‍රීතුමා මේ දැන් මෙතනදී ඔබතුමා මේ සූර්ය බලශක්තිය ගැන සඳහන් කරා. නමුත් මේ සූර්ය බලශක්තියේදී දරන් වෙන මූලික වියදම ඉතාමත් වැඩි. ඒ කියන චෝදනාව දින දින මේක දරා ගන්න අමාරුයි බොහෝ ආයතන වලට පවා කියලා. මොකද අර පැනල් ගොඩාක් සල් කරනකොට සාමාන්‍යයෙන් මේක වෙනවල පැනල් එකක් මම දැක්ක දාලා තියෙන පැනල් එකක් ලක්ෂ 5000ක් වගේ වෙනවා කියන කාරණේ. ඒත් එකම ඔබතුමාගේ යෝජනා මොනවද? දැන් ඔබතුමා දීර්ඝකාලීන මේ සම්බන්ධයෙන් දැනුමක් බලපොත් කියන දේශපාලනඥයෙක් විදියට ඔබතුමාගේ යෝජනා මොනවද? කෙටි කාලීන හා මධ්‍ය මේ කාලීන කෙටි කාලීනව ගත්තොත් මේ විදුලි බල ශේෂ්ත්‍රයේ සූර්ය බල මම කිව්වේ ඒකක 300ට වැඩි අයට ඕනේ වෙන්නේ. ඒකක 300ට වැඩි විදුලි බලය පාවිච්චි කරන අය විපණලේකට රුපියල් ලක්ෂ 5000ක් 2000ක් 5000ක් ගෙවන්න බැරි අය නෙවෙයි. සාමාන්‍ය මිනිසුන්ට ඇත්ත ඔයාලට මේ සාමාන්‍ය මිනිසුන්ට මේක වැඩක් නැහැ. සාමාන්‍ය මිනිසුන් ඇතුළ අපිට විදුලිය දෙන්න පුළුවන් සාමාන්‍ය මිනිසුන් ප්‍රශ්නේ නැහැ මේ රටේ විදුලි බලයට බරක් නෙවෙයි ඒක. ලක්ෂ 35ක් ගෘහස්ථ පාරිභෝගික 106යි. ජල විදුලිය දෙන්න පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ ඒක. අවදීන අතන අර වැඩියෙන් පාවිච්චි කරනවා. ඒක
ඒකට මේ වැඩිම පාවිච්චි කරන ඇයි අපි අවස්ථාවක් දෙන්නේ වාරික හැටියට කියලා. හරි. ඒකට යම් ඩොලර් ප්‍රමාණයක් වැය කරන්න. හැබැයි ඒක දිග්පාල විසඳුමක්. මේක කෙටි කාලෙින් ඒක වෙන ඉන්ස්ටෝල් කරන්න. සුලම් බලයෙන් එහෙම කාලයක් යනවා නේ ඉන්ස්ටෝල් කරන්න. ඒ වගේම සූර්ය බලය අපි ග්‍රවුන්ඩ් මවුන්ටඩ් කළත් අපිට මාස කිහිපකින් කරන්න පුළුවන්. මේක මේ දින කිහිපකින් කරන්න. කෙටි කාලෙ විසඳුම මේක. ඊළඟට දැඩි බල ශක්ති සංරක්ෂණ ක්‍රමවේද අනුව ලිෆ්ට් පාවිච්චිය, බ්‍රිජ් පාවිච්චිය, AC පාවිච්චිය සම්බන්ධ. එහෙම තියෙනවා. දැන් ඉතින් මේ වගේ ඔය කියන්නේ සීමා කරන තියෙනවා. ඔව් දැන් ඔය ඕන තරම් ඔය දැන් යුරෝපේ කරන්නේ. යුරෝපේ දැන් ඔය ජර්මනිය වගේ ලොකු රටවල් ඔය රුසියාවේ ගෑස් ප්‍රශ්නින් දැන් ඔක්කොතර දේවල් සීමා කරන්නේ. ලයිට් නිවල දිනවා, ලිෆ්ට් නවත්තලා දිනවා, AC නවත්තලා දිනවා. ප්‍රංශයේ වෙළඳසාලාව ශාපුවන් කියනවල AC නවත්වන්නේ. දැන් ඔය උදාහරණ ඩ්‍රෙස් ඩවුන් ඩේ කියලා ඇඳුම් මදින එක නවත්තලා කරනවා මේ කාලේ. ඔය ජපාන් මිනිස්සු ඒ අත්කොට ෂේප් කරනවා. කොට ගවුන් නැති මොකද මේ AC ත්‍රික. ඒක හේතුව ඒ මොස්තර යන්නේ. ඉතින් ඒ වගේ ක්‍රමවේද තියෙනවා. අපි හිතනකොට ලොකුයි ඔය ඉස්ත්‍රික්කවල වින්ද. හරි ඒකට ඒ වගේ ඒ ඇතැම් උපක්‍රම මාලාව කඳු මේ අමුතු දිනවල අපි 2011 කළා. කළා දරන්ත විදුලි අර්බුදය පියමං ඒක තමයි කෙටි කාලෙ උසම ප්‍රවාහණය ගත්ත පොදු ප්‍රවාහයට උත්තර වෙන. දැන් බලන්න කෝච්චි වල ගියේ 104යි. දැන් ඒක 108ක් වෙලා. හැබැයි කෝච්චි ගාන වෙනස් වෙනවා. එන්ජින් ගාන එකමයි. අපි මේ එන්ජින් ගාන ඩබල් කරා. පෙට්ටි ගාන ඩබල් කරා. කෝච්චි මිනිසුන්ට හුරු කරා. ඕක තමයි අපි පොදු ප්‍රවාහයෙන් නම් වන්නේ කි. ගෝඨාභය රාජපක්ෂයි මේ බොරු දේශප්‍රේමිනු එකහු වෙලා. ජාතිය ආගමයි පෙන්නලා මේ පොදු ප්‍රවාහනේ කාපු එක තමයි කළේ. අපි ව්‍යාපෘතික නවත්ත පිළ තමයි කළේ. අද මේ ව්‍යාපෘතික තිබුණා නේද? මොකක් ප්‍රශ්නයක්ද මේ සුදු පොදු ප්‍රවාහනේ කොච්චියට ඔතමල ගා වටන ව්‍යාපෘතියක් ගෙනාවා මාළඹේට ඔය ඔක්කොම නැවතුනේ මේ දේශප්‍රේමී මේ හිටියා පිටර මේ වෙන ආදිවේගී පාරවලින් හොරන් කරන හොර ටික මේ සිංහලකමයි බෞද්ධකමයි ඉස්මතර ගෙනල්ලා ඒ වැඩගත් ක්‍රියාපති ඔක්කොම නැවතුනේ දැන් ඔය MCC ගිවිසුම කියලා වරහඬ දුන්නේ මොකද්ද අවිස්සාවේ ඉඳන් රත්නපුරේට පාර කෝලෙන් කරන්නේ හරි එතකොට එකෙන් කවුද එකෙන් බැටගන්නේ? හරි කියලා හමුදා යනවාද? රත්නපුරේ. ඔහුගේ පට්ටපල් බොරුකාර වංචනික දේශපාලකයෝ ටිකක් ආගමික නායකයෝ ටිකක් ගහලා කරපු වැඩක්. දැන් වැඩක් නැහැ මම කතා කරලා. අපි ගත්තු පොදු ප්‍රවාහනික. අපි බස් වලට ආවේ. බස් 18000 කින් මේක මදි. ඔබ කියන්නේ ඔබ දන්නවද ඔය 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 දුම්රියේ ඩීසල් කොච්චර වැයෙනවද? මිලගනම් පැත්තෙන් ගත්තොත් ඉන්ධන වියදමින් 1% යන. ඒ මගින්ගෙන් 100%ක් අඩු. 2% පරිසර අතකට අද දුම්රියේ තියෙන ප්‍රශ්නේ තමයි ඒගොල්ලන්ගේ මේ අනිකුත් කාම්පන්න පිටරටින් ගෙන්නන දුම්රියට අවශ්‍ය කරන අමතර කොට. දැන් ඒක සපයන්න ඕනේ. තව වැඩි කරන්න ඕනේ. ඊළඟට බස් වලින් 48%ක් අදින. බස් 18000යි තියෙන්නේ. ඉතින් බස් අපි මේ පෙට්‍රල් පොලිම දීලා හරියන්නේ නැහැ ඩීසල් පොලිම. ඩීසල් සපයන්න. බස් එක දුවන. බස් වලින් අදින ප්‍රමාණය 260 කරගත්තොත් 10%කින් 12%කින් නගද කෝච්චිය 10% ලෙවට 70%ක් මගේ යන්නේ බස් එකේ කෝච්චිය. ඉන්ද 15%. ඉන්දන ගාස්තු 15%. ඒක. ඊළඟට මේ මිනිස්සුම හිර කරන්න හොඳ නෑ. දැන් මෝටර් සයිකල් යන්නේ උන්ට තෙල් ගහන්න. ඒක උන්ට ඉන්නන්නත් තා. අඩු ගානේ උන්ට පාපදීක් ගන්න ඉඩ දෙන්න. පාපදීක් ගන්න කී ලක්ෂය. මේ ඩොලර් 65යි පාපදීය. අන්තර්ජාතික වෙළඳ පොළ. රුපියල් 25000. ලක්ෂය. අර බැටරිය දාලා දුවන පාපදීය. ලක්ෂ 3 මාන. එතකොට මේ ඒක මේ ඩොලර් 180. හරි. මේව හරි බහත් දැන් මේ හැම පැත්තෙම හිර කරන්න හොඳ නැහැ. අපි 3 wheel විදුලි බලයට හරවන්න හරි මොටර් සයිකල් වල පාපදී කිනුල දෙන්න. තෙල් නැවකින් ඔය ගහන හොරකමින් විතරක් පුළුවන්. මං කියවට දැන් ඩොලර් මිලියන ගානක හොරකමක් වෙනවනේ. දැන් ඔය පෞද්ගලික කාලේ ඩොලර් බැරල් 2 ලක්ෂයක් වෙනවා. එතකොට අර විදියට මිලියන 50 ගාන ගෙනවන්න මිලියන ගානක් ඉතරෙන් ඒ මේ බයිසිකල් ටික ගෙනත් දාන්න පුළුවන් පාසල් දරුවට අනිත් මිනිහට ඔක්කොම එනවනේ පාසල් ඒ වගේම ලොකු කාර් හිමියන්ට සමහර ගෙවල් වල වාහන 4-5 තියෙනවා එතකොට වටිනා වාහන දෙක ඩොලර් 40-50 අපි එක වාහනයක් එයාට අප්‍රිකාවට විකුණන්න කියන්නේ විකුණන ඒ වෙනුවට ඉලෙක්ට්‍රික් වාහනයක් මේ අවස්ථා ඔක්කොම හිමි කරන්න හොඳ එතකොට පළවෙනි එක පොදු ප්‍රවාහ කෝච්චි බස් එක දෙක බයිසිකල් විදුලි වාහන වගේ දේවල් වලට
අවස්ථාව අපේ මහජනයාට ලබන්න. හොඳයි අවසාන වශයෙන් මන්ත්‍රීතුමා දැන් මේ වෙනකොට ඇත්තටම ගත්තොත් රටේ සුළුවා මධ්‍යම පරිමාණ ව්‍යාපාර විශාල ප්‍රමාණයක් කඩා වැටලාදී විශාල දිනසකට රැකියා හිමි වෙලා තියෙනවා. එතකොට සමහරවිට ඇත්තටම මේ තුන් වෙලක් කනවා කියන එක හිණයක් වගේ තත්ත්වයකට පත් වෙලා තියෙනවා. දැන් භූමි පෙරමින පහුගිය දවස්වල රුපියල් 250ක් වගේ ඉබ්බට සුළු පරිමාණ දීවරය වුණේ යන්ත්‍ර වලට අර බෝට්ටු චූ කුඩා බෝට්ටු වලට පාවිච්චි කරන භූමි පෙරමින. එතකොට ඔවුන්ගේ ඉවර කර්මාන්තයම කඩා වැටලා සුළු පරිමාණ දීවරය. එතකොට මේ තත්ත්වය හමු වෙයි. එතකොට මේ අපේ ජාතික හැඟීමක් ඇති කරගෙන මොකට ඉදිරියට යන්න කියන කාරණයත් එක්කම උතුමාලේ මට තව දැනගන්න තියෙනවා. දැන් ජාතික ජනබලවේගය ජනතා විමුක්ති පෙරමුණ දරපු කරගත්ත ජාතික ජනබලයේ ඔවුන් කියන්නේ එකම දේ තමයි මේ සිරෝල පාර්ලිමේන්තුව පරිවර්තනයක් තියෙන මේ ජනතා විශ්වාසය තියෙන රජයක් ගොඩනගාගත්තට පස්සේ තමයි ජාතික හා ජාත්‍යන්තර මට්ටමේ ආධාරයක් ලැබෙන්නේ. එතනින් තමයි මේක පටන් ගන්න ඕනේ කියන කාරණය. ඒකේ 43 සේනාංකයේ ඔබතුමාලගේ අදහස මොකද්ද මේ මෙතනින් එහාට අපි හත ගොඩනගන්න? මෙහිමයි පළවෙනි එක තමයි අපි ප්‍රායෝගිකව. දැන් ඔය සමහරු හිතනවා සමාජවාදී කියන මොහොතයි. මේ ධනවාදී අනිත් සම. ගිහින් බලන්න කර කිව්වා අවුරුදු 60ක් නේ තාම පොඩි. අපි වගේම දැනට උද්දමනය කියන මිනිස්සු දුක් වෙනවා. ඉතින් ඒවා විසඳුම් නෙවෙයි ප්‍රායෝගික වෙන්නේ. ප්‍රායෝගිකව ගත්තොත් අපි දැන් කියනවා ජනාධිපතිතුමා හදපු මේ මූල්‍ය ආරමුදල IMF එකේ පාර. IMF එකේ පාර හරි ගියොත් එහෙමයි වැරදුනොත් මොකද කියලා අපිට කිසිම විකල්පයක් නැහැ. වර්ධින් දින ඊටකට වැඩි. මොකද ඇයි වර්ධින්නේ? IMF එක අපිට පළවෙනි එක තමයි අපේ සමහරුම පාර්ලිමේන්තුවේ හරවින් අපිට IMF එකේ සමාජිකව IMF එක අපිට සල්ලි දීම යුතුයි. අපිට ඒක ලැබේ. එතකොට අපි ගොඩේයි. එන්නේ. අපි 16 වතාවක් ඕකට ගිහිල්ලා තිබුණා. එක පාරක් හරියට කළා. එතකොට IMF ආයත අපේ තියෙන මේ ඩොලර් බිලියන 50 ගානක නෑ ගෙවන්නේ. අපට උනන් අවුරුදු 3ක ඒගොල්ලෝ ප්‍රෝග්‍රෑම් එකකට ඇතුළු වුණා. 3ක් තිබුණා. ඒක බිලියන 3ක් බලාපොරොත්තු වෙන දේ වගේ ගන්න. ඒගොල්ලන්ගෙන් අපට ලැබෙන්නේ යම් රැකවරණ. ඒකට ජාත්‍යන්තර මූල්‍ය වෙනදකෝ අපිට විවෘත වෙනවා. ඒකයි වෙන එකම දේ. ඒතකොට වෙන්නේ අපිට අලුතෙන් ණය අරගෙන මේ ණය පියවන්න අවස්ථාව ලැබි. දැන් වෙලා තියෙන්නේ අන්තර්ජාතික මූල්‍ය වෙනදකෝත් අපිට වෙහිලා. අලුත් ණයක් අරගෙන හරි ණය පියවන්න හැකියාව නැති වෙනවා. ඒක ඇති වෙන එක විතරයි IMF එකේ. IMF එකේ මේ ඒ බර්ඩ් පිළියන තුනේ ප්‍රෝග්‍රෑම් එකට අපි ඇතුල් කරගෙන අපිට රැකවරණය දෙන්න ඉන්නේ අපේ ණය ප්‍රතිවිධගත කරලා. මොකද ණය ප්‍රතිවිධගත කරනවා අපිට දෙනවා ඩොලර් වලින්. අපිට දෙනවා රුපියල් වලින්. ඩොලර් ණය හිමියන්ට අපි කියනවා අපිට ගෙවන්න බෑ කියලා. දැන් තමයි කියලා දෙනවා ගෙවන්න බෑ කියලා. අපි තාවකාලිකවනේ. අපි කියනවා අපි 50යි කියලා 100ට. දැන් ගානේ චීනය. චීනයට අපි ඩොලර් 7ක් ගෙවන්න බෑ. ඒක නෑ. ඊළඟ දේශීය මොනවද දේශීය ලංකා බැංකුව මහජන බැංකුව ඌරන් කාලා ඒ වගේ ඉන්න තැන්පත් කරුවෝ 1,40,00,000 එක ගිනුම් වලින් අරගෙන ආවේ 150කට වැඩි ප්‍රමාණයක් අරන් දුන්නා. ඊළඟට EPF ETF එකේ 26,00,000කගේ ගිනුම් 80,00,000කගේ ඒවා අරගෙන තියෙන්නේ ආ. දැන් ආණ්ඩුවේ තියෙන දේශීය ණය ප්‍රතිවගත කරන අපි මේ වගේ වන්නේ නැහැ කියලා මොකෝ වෙන්නේ? ගිනුම් හිමියන්ගේ ගිනුම් ටික නැති වෙයි. ඔව් කරන්න පුළුවන්. බෑ. තමයි පිපුර. ගෝඨාවේ දුනට වඩා හපන් තමයි දෙවියෙක් කියන්නේ. ඒක නිසා අපි වෙන පාරක් හොයාගන්න. වෙන මාවතක් හොයාගන්න. මොකද්ද මේ මාවත තමයි අපේ දින මේ සීමා සහිත ඩොලර් ටික පාවිච්චි කරලා පළවෙනි එක තමයි අපේ ඖෂධ සුරක්ෂිතභාවය ඇති කරගන්න. දෙක ආහාර සුරක්ෂිත භාවය ඇති කරගන්න කාලෙන්නේ නැහැ. ගොවියයි ඒ වගේම වැවිලි කර්මාන්තයයි ඉවර කර්මාන්තයයි කරුණා. ඒකට උදව් කරන්න. අපිට කතා කරන්න පුළුවන් ඒවා කියන්න කරන්න. තුන බල ශක්ති සුරක්ෂිතතාවය ඇති කරගන්න. ගුවන්තරම් පිටරටින් යැපෙන්නේ නැතුව මේක කරගන්න ඕනේ. හතර පොදු ප්‍රවාහනයේ ශක්තිය. දැන් මේ අධිවේගී පාරවල් හදන කාරවල් කාපට් කරන යුගයේදී ගමට වැඩ ලක්ෂ්‍ය ගේන බැඳි රාජපක්ෂගේ විද්‍යාවලට දැන් ඉවරයි.
දැන් මුලින් කාලා ඇඳලා ඉන්න කට්ටිය හදාගන්න. අන්න ඒකට අපි අදිෂ්ඨාන සීලීව රටක් හැටියට ගමුතු. මොකද මේකට සීමා මායින්න මේක දෙමළ මිනිහට මුස්ලිම් මිනිහට සිංහල මිනිහට බෞද්ධයට හින්දු එකට හැමෝටම එක විදිහට බලනවා. ආදායම් තියෙන මිනිස්සුන්ට නැති මිනිස්සුන්ට ඔක්කොටම එක විදිහට බලපාන එක එක. ඒ නිසා අපි මේකට මුලින්ම ඕනේ මේක මෙහෙම දිගට ඇදෙන්න ගියොත් රටේ ඉන්න ධනය තියෙන මිනිස්සු රටේ ඉන්න උගත් මිනිස්සු මෙරට දාලා යන්න. ගිහිල්ලා මේක මානව කාන්තාරයක්. අපත පහවලන්නේ නැතත් ඒක නිසා මේ රට ලෝකෙත් කොම් වෙලා ගිහිල්ලා එහෙම කුම් වෙච්ච රටක් වෙන්න දුමක් සම්බන්ධ වෙනවා. ඔතන සමා වෙන්න ඔතන විශ්වාස කරනවාද මෙතන මේ ඡන්දය කියනවා මේ ඡන්දේ ගේනවා නම් ඊට කලින් ප්‍රතිසංස්කරණ කරන්න බෑ මෙතන ප්‍රතිසංස්කරණ. ඒ කියන්නේ මේ සාධාරණ නැතිවරක පැවැත්වෙනවා හොඳ නැතිවරක කොහොමද ස්ථාපිත කරන්නේ? හැබැයි මම එකක් කියන්න. පාර්ලිමේන්තු සංහිතිය වෙනස් කිරීම ඉතා අත්‍යවශ්‍යයි. හැබැයි ඔය දෙතුන් පැත්තෙම කියන ප්‍රතිපත්ති නම් ප්‍රායෝගිකව මේ පස්සට උත්තර දෙන්නේ ඒ කියුබාව හදන්න යන ඇයටත් උත්තරයක් නැහැ. IMF කරන්න යන ඇයටත් උත්තරයක් වෙනත් දේශමාමක රට ගැන කැක්කුමකින් යුතු විකල්ප වැඩපිළිවෙලක් අවශ්‍යයි. එහෙම නැතුව ඒ ජනකාන්තවාදී ව්‍යාපෘති වලට ලෝකෙ අධ්‍යක්ෂකත්වයක් ඒක කරන්න බෑ. මේ මානව හිමිකම් ගැටලුවකුත් මෙහෙලා බලපාල දෙනවා. අනිවාර්යෙන් දැන් මේ රටේ ප්‍රධානම දේ තමයි මහජන විශ්වාසය. මහජන විශ්වාසය දිනා ගන්න නම් අපි ඒ ආකාරයට ක්‍රියා කරනවා. මේ තෝරාගත් පිරිසක් මර්ධනය කිරීම සම්පූර්ණයෙන් වැරදි. දැන් අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලය පෙළපාලිය. ඒ පෙළපාලියට ගහනවා, බැටන් ප්‍රහාර එල්ල කරනවා, කඳුළු ගෑස් ගහනවා, අත්අඩංගුවට ගන්නවා, කැඳවුම් කරුවතුරු 3 දෙනෙක් ත්‍රස්තවාදී පැලැක්වීම පන්තියට හිරේ යවන දිනානුව. ඊට දවස් දෙකකට පස්සේ ජනතා විමුක්ති පෙරමුණ පෙළපාලිය. ඒකට ගෞරව මුකන්. ජනතා විමුක්ති පෙරමුණ ඊට දුන්නා වගේ අන්තර්ජාතික බල මණ්ඩලයට ඊට දෙන්නේ. අන්තර්ජාතික බල මණ්ඩලයේ බස් ගිනි තියන්නේ රඩිය දෙකල හානි කරනවා නම් නෑ නේද? එච්චර. ඉතින් කිනේකට වෙනස්? දැන් සමහර වෘත්තීය සමිති නායකයෝ බුරු වෘත්තීය සමිති නායකයෝ ගිහින මන් දැක්ක වට කරනවා මේ පොලිස් මූලස්තර. හැබැයි ජෝසෙෆ් ස්ටැලින් විතරක් අතරම විවිධ වෘත්තීය සමිති දියෙද්දී මේ බැංකු සේවක සංගමයේ ඉන්න නිලධාරීන් දෙන්නෙක් විතරක් අත්අඩංගුවට ගන්නවා. මොකද ඒගොල්ලෝ මේ පොලිස් ඇමතිගේ ණය පිටිබඳව ප්‍රශ්න අහපු. පාර්ලිමේන්තුව වට කරන්න කට්ටිය ගියා ගොඩක් අය. හැබැයි පැතුම් කරන විතරක් අතරම. මේ බැලුවම පේනවා මේ තෝරාගත් මාතක. ඒ වගේම ත්‍ස්තවාදී විලකින් පන්තියට මේක මේක සම්පූර්ණයෙන්ම වැරදි. ඒක කිසිම සාක්ෂියක් නැහැ. ඒක ජාත්‍යන්තර සුන්දර පිළිගන්නේ. ඉතින් ඒ නිසා හදන විශ්වාසයේ ගුණයෙන්ම පළවෙනිදී. අනිත් පැත්තෙන් මේකේ යුක්තිසහගත තත්ත්වය මොකක්ද? මහා බැංකුව රාජ්‍ය මූල්‍ය පිළිබඳ ප්‍රධාන ආයතනය රට බංකොලොත් වුණාට පස්සේ MLA එක මොනිටරි ලෝ ඇක්ට් එක යටතේ හරිනම් අධිපතිලට ඒ මූල්‍ය මණ්ඩලය මේ වෙනකොට ඉන්නෝනේ අතන රට බංකොලොත් කරා මුචිලා නේ. ඒ වගේම ෆිස්කල් රෙස්පොන්සිබිලිටි ඇක්ට් එක යටතේ ඔය භාණ්ඩාගාර ලේකම්ල ජයසුන්දරලතු පිරිස ඉන්නෝනේ අතන රට බංකොලොත් කරා මුචිලා නේ. මොන යුක්තිසහගත භාවයේද තියෙන්නේ මේ ජනාධිපති මණ්ඩලයට ගිය ලක්ෂ සංඛ්‍යාත පිරිසෙන් තෝරාගත්ත පිරිසක් අතරේද? ඇයි මේ මිනිස්සු ජනාධිපති මණ්ඩලයට ගියේ? ජීවිත පරිත්‍යාගයෙන් ගියේ වෙඩි තියද්දි ගියේ කමල් මුණරත්නගේ හමුදා. නිකන් ගියේ නෑ වෙඩි තිබ්බා. ඇයි ගියේ? ඇයි සබළු ඒ ව්‍යවස්ථාවේදී අණ පිළිපදන්නේ නැතුව හිටියේ? මහජන දරන්න පීඩන අසහනයක් තිබුණා. ඒ ඒක නිසා මේ ඒවා පිළිබඳ වගකීම යුක්තෝ බේරලා මේ ඇකඩමියෝ කිරිමිසු මේ වෙන්නේ මොකද්ද? හිතන්නේ මේ ලංකාවේ අයුක්තිය සම්බන්ධ කාරණේ ඉවසලා ඉන්නවානේ ලංකාව ඉතිහාස පුරාව කැරලි ගහලා මහා විනාශ ඇති කරලා තුරිතේම දකුණිතේම හැමතැනම මේම අද්දේ. ඒ නිසා මේ ප්‍රජාතන්ත්‍ර විරෝධී බලවේගවලට තටු ලබා ගැනීම තමයි මේ කරන්නේ. මොකද මේම ඔය ජයජයවදන කරන්නේ ජයජයවදන මේ ඔක්කොම වාමාංශික පක්ෂ කියන ජනතා හිතුවම විතර තහනම් ඔසුස්වා. එයා දන්න කියන පක්ෂය තහනම් කළේ නෑ. එයා හිතුවේ නෑනේ මේගොල්ලෝ ඊට පස්සේ කොහොමද ප්‍රතික්‍රියාව දක්වන්නේ කියලා. නේද? රට මහා යුද්ධයකට. ඒ වගේ මේ සමහර වෙලාවට తాවකාලික ජයග්‍රහණ දේශපාලකින් ලැබෙන මර්ධනය හැබැයි දිගු කාලීනව රටට ලොකු පරාජයක්. ඒක ඒක කරනවා. ඒක මොකද අපිට අත්දැකීමක් තියෙනවා. එසේ කරලා අපිට ලැබෙන ප්‍රතිලාභ පිළිබඳ අපිට බහනපත්. හොඳයි මන්ත්‍රීතුමා මේ ඔබතුමාට අවස්ථාව දෙනවා මේ රට ජනතාවට විශේෂ පණිවිඩයක් දෙන්න තියෙනවා මේ අවස්ථාවේදී
මහජනතාවට කියන්න තියෙන අපි හැමෝම කැමති දොස් කියන්න. අහවලු අපේ අරමුදේට වගේ කියන්න ඕනේ. අහවලු තමයි 22000ක් කියන්න ඕනේ. දේශපාලන පක්ෂයක් කියන්න 74 අවුරුදු පාලනය කරපු එකක් කියන්න. හැබැයි මේ අය ඔක්කොම පත්තල වීම මහජනතාව. මේ රටේ ලොකු ප්‍රශ්නයක් දේශපාලන ශේෂ්ත්‍රයේ තියෙන බව ඇත්ත. මේ රටේ පවුල් වලින් ආපු අය තුනක එකක් පාර්ලිමේන්තුවේ. ඒ වගේම අයතා ක්‍රමයට ධනෙ උපදෝගෙන අස්කලුගල් වැලි හෙරොයින් ඉතනෝල් වලින් ආපු අය තව පිරිසක් ජනමාධ්‍ය දෙක තුනක් විසින් කුඹලගෙන ආපු කර්ලේ දෙන ආපු අයත් ඉන්නවා. ඒ නිසා ජනතාවකුවක් කියනවා තියෙනවා බුද්ධිමත්ව මේ දේශපාලනයට මැදිහත් වෙන්න ඒ වගේම සුදුසුම් පමණක් යනවා. ඒක නිසා ඒ අපි තෝරාගත් මිනිසුන්ගේ වරදට අපිත් වැටෙනවා. ඒ බව අවබෝධ කරගෙන මේ දේශපාලනය වෙනස් කිරීමට කටයුතු කළොත් සාමූහික ප්‍රයත්නයක් දැරුවොත් මේ අරගලයේ කලාවේ මම හිතනවා මේ රට අවුරුදු කමාරක් දෙකක් ඇතුළත ගොඩ ගන්න පුළුවන්. පාර්ලි චම්පික මන්ත්‍රීතුමා සමග පැවැත්වු මේ සාකච්ඡාව ඉතාමත් වැදගත් ඇති කියලා අපි හිතනවා. මොකද එතුමා වටිනා කරුණු කාරණා රාශියක්ම මතු කරා. එතුමා වෘත්තියේ ඉංජිනේරුවරේ වටිනාම කාරණයක් විදිහට අපිට දකින්න පුළුවන් මේ ප්‍රශ්නය ඇති කර කවුරු වුණත් මෙතනදී මේ අවස්ථාවේදී අපි බලශක්තිය රැක ගන්න ඕනේ ඉතුරු කර ගන්න ඕනේ කියන කාරණේ. මෙතනදී මේ පාට පක්ෂ ભેදේ දොරව රට මේ අවස්ථාවේදී මුහුණ පා තියෙන මේ බරපතල ගැටලුව වගේ අපි සියලු දෙනාම එකමුතු වෙලා තුමා සඳහන් කර ආකාරයටම අපි සියලු දෙනා එකමුතු වෙලා මේ බලශක්තිය රැක ගන්න ඉතිරි කර ගන්න කටයුතු කරන්න ඕනේ කියන කාරණේ. හොඳයි. මෙන්න මේ කාරණය මතක් කරමින් නැවතත් මෙවැනි වටිනා වැඩසටහනකින් ඔබත් සමග කතා බහ කිරීමට අපේක්ෂාවෙන් අපි සමුගන්නවා. ආයුබෝවන්.